හායි හැමෝටම. ඉතින් අද 2026 ජනවාරි 1 වෙනිදා මේ අවුරුද්දට මං ගේන ෆස්ට් ව්ලොග් එක තමයි මේක. ඉතින් උදේ පාන්දර මම නැගිටලා මගේ ගෙදර වැඩ පටන් ගත්තා. ඉතින් ගෙවල් දොරවල් අස්පරස් කරලා නැකතට කිරි ඉතිරි වීමේ චාරිත්‍රය තමයි කරන්න හදන්නේ. ඉතින් අලුතින් මැටි ගාලා නිල් බෝතලෙන් ලස්සනට මල් තියලා මම හැඩ කරගනිපු මගේ අලුත් මැටි ලිපේ මම මෙන්න මේ විදියට කිරි උතුරනවා. ඉතින් ගෙදර සියලු වස්දොස් දුරු වෙන්න, ඒ වගේම මගේ සියලු පැතුම් ප්‍රාර්ථනා ඉෂ්ට වෙන්න, බලාපොරොත්තු ඉෂ්ට වෙන්න කියලා හිතාගෙන මම මගේ ගෙදර මෙන්න මේ විදියට කිරි උතුරුවා. දැක්කද? ඉතින් මේ වගේ ඔයාලගේ ගෙවල් වලත් මේ චාරිත්‍ර සිද්ධ වෙන්න ඇති කියලා මං හිතනවා. ඊළඟට මගේ ගෙදර බුදු පහන පත්තු කරනවා. මං උදේ පාන්දර හදාගනිපු කෑම මේ දානය විදියට මුලින්ම බුද්ධ පූජාව විදියට පූජා කරලා මේ බුදු පහන පත්තු කරලා මම මගේ උදෑසන ආහාර වේල ගන්න තමයි යන්නේ. ඉතින් මේ ඔක්කොම වැඩ කරන අස්සේ ඉතින් මට පොඩි බඩගින්නක් හැදුනා. ඉතින් මම උදේ පාන්දරම දැන් කන්න කලින් පොඩි ෆ්‍රෙෂ් මිල්ක් එකක් ගන්නවා. එහෙම නැත්තම් කිරි එකක් හරි හදා ගන්නවා. හැබැයි අද මම ෆ්‍රෙෂ් මිල්ක් එකක් තමයි ගන්නෙ සීනි චුට්ටක් ඇඩ් කරලා. ඊට පස්සේදී මම මේක රස බලන ගමන් මගේ කෑම මේසය ඇරේන්ජ් කරනවා. උදේ පාන්දර බ්‍රෙක්ෆාස්ට් එක ගන්න තමයි හදන්නේ. ඒත් එක්කම මං කලින් ගෙදර ඉඳන් එනකොට හදාගෙන ආපු චොක්ලට් ගානිෂ් කරපු කේක් එකේ පීස් එකක් තමයි මේ තියෙන්නේ. මේක තමයි මගේ නිව් ඉයර් කේක් එක. ඉතින් මම මේ ඉටිපන්දම නිවලා නිව් ඉයර් කේක් එක කැපුවා. ඉතින් මේ තියෙන්නේ මං අද උදෑසන මගේ කෑම වේල. 2026 ලැබුවා වූ නව වසර සියලු දෙනාටම සතුට සාමය පිරි සුබම සුබ නව වසරක් වේවා. ඉතින් ආයෙත් මේ වගේ ලස්සන ව්ලොග් එකකින් හම්බෙමු. අදට ගිහින් එන්නම්. බයි බයි.